ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ කඩල ටෙම්පරාදු කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ කඩල එක ටෙම්පරාදු කරන්න කලින් හොඳට ඒක තඹ ගන්න ඕනේ. ඉතින් මේක හොඳ සාමාන්‍යයෙන් මේක කරියකට වඩා මේක ටිකක් වෙනස්. ඒ කියන්නේ මේක ටෙම්පරාදුවක් කරලා මේක ඔයගලන්ට සමහරලාට ඔයගොල්ලෝ ට්‍රිප් එකක් යනකොට මේ වගේ දෙයක් හදාගෙන යන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට අර නරක වෙන ප්‍රතිශතය අඩුයි. පොඩි ටෙම්පරාදුවක් නෙදාන්නේ. ඔයගොල්ලෝ ගමනක් බිමනක් යන වෙලාවකදී මේ වගේ දෙයක් හදාගෙන යන්න පුළුවන්. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නම් ඒක ටිකක් රස කරලා හදාගන්න විදිය. ඉතින් බලමු ඒකට අවශ්‍ය මොනවද මේ මූලික අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලම අපිට මේ අවශ්‍ය වෙන මේ ටික ටෙම්පරාදුවට අවශ්‍ය ටික. ඉතින් මෙතන තියෙන මේ ලූණු ටික හීනෙට කපාගෙන තියෙන්නේ. පොඩි කෑලි වෙන කපාගත් එකක් තියෙනවා. ඊළඟට මට අවශ්‍ය වෙන අවු මිරිස් ඒකත් මම හීනෙට කපාගෙන තියෙනවා. ඊළඟට මට සුදු ලූණු ටිකක් අවශ්‍ය වෙනවා. ඒකත් පොඩියට කපාගෙන තියෙනවා. ඊළඟට වැදගත්ම වෙනවා මේ කරපිංච මේ අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය වෙනවා මේ වැඩේට. මොකද ඒකෙන් තමයි හොඳ සුවඳක් එන්නේ, හොඳ පෙනුමක් එන්නේ. ඒ වගේම අපි මේක රම්පර නැතත් කමන්නේ නැහැ. නමුත් මම රම්පේ ටිකක් දානවා. ඒකත් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටික තමයි මේ තියෙන දේවල් අවශ්‍ය වෙන දේ. සහ මෙතනට ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ කුළු බඩු ටිකක් අපිට. ඒකෙදි මේකම රස කරන්න මම පාවිච්චි කරන මෙන්න මේ කූනිස්සෝ එක. මේ කූනිස්සෝ එක මම මේ හොදලා වේලලා අරගෙන තියෙන්නේ. මොකද මේක නොදා ඉන්න පුළුවන්. ඔයගොල්ලෝ සමහර අය කැමති නැතුව ඇති මේ මස් ಜಾති මොනවද තියෙනවද කන්න. ඒ නිසා මේක ভেජිටේරියන් අයට මේක නොදා ඉන්න පුළුවන්. නමුත් මේක දාන්නේ මම මේක තව ටිකක් මේක රසය වැඩි කරගන්න. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ කඩල ටෙම්පරාදුවක් වුණාම ඉතින් ඒක විදිහට හදන්න පුළුවන්. ඉතින් මම මේ බලන අද හොඳට රසට හදලා දෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා පොල්. ඇත්තටම මම විදේශ රට ගෙන්න නිසා මට අවශ්‍ය මේක මට අවශ්‍ය පොල් ටික මට අවශ්‍ය හම්බුන්නේ නැහැ. නමුත් මේකේ තිබුණ අර හීනියට මේ ගොඩක් කුඩු එක නෙවෙයි මේක මේ රැලි තියෙන මේ වියලි පොල් තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඒක තමයි මේකට අරගෙන තියෙන්නේ. සමහර තැන්වල තියෙනවා ෆ්‍රෝසන් එක තියෙනවා මේ කෑලි තියෙන එක. ඒ කියන්නේ පොල් කෑලි තියෙනවා නම් තමයි වඩා හොඳ මේ වැඩේට. ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ අය බලනවා නම් මේකට ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ මේ කෑලි පොල් එක. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙතන ලුණු සල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට මිරිස් කුඩු ටිකක්, ඊළඟට අබ ඇට ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට කෑලි මිරිස් ටිකක් සහ කහ කුඩු ටිකක් මේ ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙනවා. සහ අපිට තෙල් අවශ්‍ය වෙනවා. ඊළඟට මම මේ වීඩියෝ එක මේ කරන විතරේ මම මගේ කඩල ටික මම තැම්බෙන්න තිබ්බා. අපි බලමු කොහොමද කඩල වල තත්ති කියලා. ඉතින් මේ තියෙන්නේ මේ කඩල ටික. අපි කඩල ටික තාම වතුර ගතිය තියෙනවා. මේක මේ ඇට බලන්න මේ විදිහට අපි බලමු මේක තැම්බිලාද කියලා බලනකොට මේ විදිහට අතේ ඔකට පේන්නේ නැති මේ ගොඩක් පොඩි වෙනවා. ඉතින් මෙන්න මේ ගානටවත් අඩු ගාන තැම්බෙන්න ඕන. සමහර අය ඉතින් මේක තව ටික හයියට තියෙන්න ඕන නම් පොඩ්ඩක් එහෙම තියාගන්න පුළුවන්. නමුත් මම ආසය මේ කඩල එක හොඳට තැම්බිලා තියෙනවට එතකොට තමයි මේකේ රස ගන්න පුළුවන් ගොඩක් කලකට. නැත්තම් විශේෂයෙන් මේ සමහර උදවියන්ට මේ කන්න අමාරුයි ඇටගතිය වැඩි වුණාන් පස්සේ. ඉතින් මේ කන්න තඹ ගන්න ඕනේ. ඉතින් මම මේක ඇත්තටම ඔයගොල්ලෝ පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ. ගොඩක් අය සමහර අය වරද්දගෙන කරන නිසා මේ ඔයගොල්ලෝ දන්නවා කඩල තඹනකොට ඔයගොල්ලෝ කරන්නේ කලින් දවසේ වතුරේ දානවා. නැත්තම් උදේ වතුරේ දාලා මේක පෙඟෙන්න තියෙනවා මේ හවස් වෙනකම්. නමුත් මම සුපර්වේදිකයට මමගේ අත්දැකීම මම කියන්නේ මම මේ කවදාවත් මේවා කඩල මුං යට මේ දෙකම මම පෙඟෙන්න තියන්නේ නැහැ. මේක ඒ වෙලාවෙම තමයි මම මේ ලිප උඩ තියලා මේක පැයක් යනකොට මේක තැම්බුණා. ඉතින් අර අපි කාලේ නාස්ති වෙන සමහර දවසට මේක අපි කලින්ම වතුරේ දා ගන්න ඕන. මේක පෙඟෙන්න ඕන. ඉතින් ওই කරුණු කාරණා. ඉතින් ඒව දැන් මම කිසි දෙයක් කරන්නේ දැන් මේ කඩල එකත් මේ මම පැයකට කලින් තමයි මේ ලිපි උඩ තියලා තියෙන්නේ. නිකම්ම තැම්බිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ත් ඒ විදිහට කරන්න බලන්න. නැත්තම් මේක කලින් දවස් ඉඳගෙන නැත්තම් උදේ ඉඳන් මේක මේ වතුරේ දාගෙන තඹ ඉන්න අවශ්‍ය මේ ඒ කියන්නේ පෙඟි ඉන්න අවස්ථාවක් නැහැ. මේක වතුරේ තිබ්බා මේ නිකම්ම තැම්බිලා ඉලා තියෙනවා. ඒ තැම්බෙනකොට මතක තුව හොඳට වහලා තම්බන්න. හොඳට තැම්බෙන ගින්දර ගොඩාක් වැඩි කරන්න එපා. ඒක මතක තියාගන්න. ගින්දර සාමාන්‍ය අඩු ගින්දරෙන් තමයි මේක තැම්බෙන්න ඕනේ හිමීට. ඒක නිකම්ම තැම්බෙනවා. සමහරට ප්‍රෙෂර් කුකර් තියෙනවා. ඒගොල්ලන්ට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මම ඔයගලන්ට මේකේ දැන ගැනීමට අවශ්‍ය වෙයි කියලා හිතාගෙන තමයි මම මේක පොඩ්ඩක් ඔයගලන්ට දැනුවත් කරේ. අපි බලමු දැන් මේක කොහොමද ටෙම්පරාදුව හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ ටෙම්පරාදුවකට අවශ්‍ය වෙනවා මේ වගේ ලොකු හට්ටියක්. මොකද හොඳට මේ කලවම් කරන්න අවශ්‍ය නිසා. ඉතින් මම මේක දැන් රත් වෙනවා. මම තෙල් ටිකක් දාගෙන මේකට හැබැයි තෙල් පොඩ්ඩක් වැඩිපුර ඕන වෙනවා.
ඒ නිසා කලබල වෙන්න එපා තෙල් වැඩි කියලා. මොකද මේක ඇත්තටම තැම්බෙන්න ඕන ටික තියෙනවා. මේක හොඳට බැදෙන්න ඕන ටික. ඉතින් ඒ ටික අපිට තෙල් ටිකක් අවශ්‍ය වෙන වැඩිපුර. ඉතින් මේක මේ විදිහට වෙද්දි මං අබෑට ටිකක් දානවා. අබ පුපුරන්න. ඊළඟට අපිට අවශ්‍ය අනිත් පළු ටිකක් දාගන්න පුළුවන් ලුණු එහෙම. ඒ සියල්ලම බයනකෝ දාගන්න මුලින්ම. ඒ ප්‍රශ්නයක් නෑ. මේක හොඳට මේ කලවම් කර කර මේ හැන්දෙන් මේක බැදින්න අරින්න ටිකක්. ඉතින් මේක ඔයාලට පේන්නේ නැති මේක බැදීගෙන එනවා මේ ලුණු සම්ප කරපිංච ටික. ඒකට දැන් මම එකතු කරනවා මෙතනට කූනිස්ස ටික. මොකද ඒකත් පොඩ්ඩක් බැදෙන්න ඕන ඒත් එක්කම. මේක මේ විදිහට හොඳට බැදෙන්න අරින්න. මතක තියාගන්න අඩි අල්ලන්න දෙන්න එපා. අය ගින්දර පොඩ්ඩක් පාලනය කරගෙන මේක බැදෙන්න අරින්න මේ විදිහට. ඉතින් මේ කූනිස්ස දාපුවම හරි සුවඳයි ඉතින්. මේකයි. ඊට පස්සේ තමයි අපිට දැන් තව ටිකකින් පොල් ටිකක් දාගන්න තියෙනවා. ඊට ඉස්සෙල්ලා මට ඕනේ මේකට මේ මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න මේකට හොඳ පාටක් දෙන්න. ඉතින් මම මිරිස් කුඩු ටිකක් මේ විදිහට පොඩ්ඩක් එකතු කරන මුලින්ම ඊට පස්සේ ඒත් එක්කම කහ කුඩු ටිකකුත් මම එකතු කරනවා. එකතු කරා ඊට පස්සේ මගේ පොල් ටිකත් මම මේ විදිහට එකතු කරගත්තා. පොල් වලට ඉතින් අවශ්‍ය ප්‍රමාණය බලලා දාගන්න ඕන වැඩිපුර දාන්නත් පුළුවන්. මේක ප්‍රශ්නයක් නැහැ. මේ වගේ මේක දැන් හොඳට ගින්දර පොඩක් අඩු කරගන්න දැන් මේ වෙලාවේ. ඒ අඩු කරගෙන කලවම් කරගන්න නැත්නම් අපිට අඩි අල්ලන්න පුළුවන්. ඉතින් මම ලුණු ටිකත් මේ වෙලාවෙම එකතු කරගන්නවා. ගොඩාක් ඩ්‍රයිව් එකේ එනවා නම් ගන්න පුළුවන් තව මේ තෙල් ටිකක් එකතු කරන්න. ඒ අරින්න ගොඩ තෙල් දාගන්න එපා. ඒත් එක්කම මම කෑලි මිරිස් ටිකුත් මේ විදිහට එකතු කරගන්න. ඔයගලන් ඉතින් දැවිල්ල බලලා ඒක ඔයගලන්ට කැමති විදිහට එකතු කරන්න. ගොඩක් දැවිල්ල කරගන්නත් බෑනේ. ඊළඟට ඔයාලට ඕන නම් ලොකු කෑලි මිරිස්සල ලොකු කෑලිත් ඕන නම් එකතු කරගන්න පුළුවන්. ඒකත් තව ලස්සනයි. මේකට එකතු කරගන්න පුළුවන් නම් මේ ගානට එනකොට ගොඩාක් ගින්දර අඩු කරගන්න නැත්නම් මේක පිච්චෙන්න බලනවා. මම අර වල කිව්වා වගේ මේ වගේ මිරිස් ටිකකුත් මම එකතු කරගත්තා. ඒ මම හිතුවේ නෑ කලින් දාන්න. නමුත් මම හිතුවා මේක දැම්මම තවත් මේක ලස්සනයි හොඳයි පෙනුමයි තියෙයි කියලා. මොකද ගොඩක් වෙලාවට අපි දෙයක් හදද්දී ඇත්තටම ඇහැට පෙනුමක් තියෙන්න ඕන. ඒක ඇත්තටම මේ ආසාවක් ඇති වෙන්න ඕන කන්න. මොකද ඉස්සෙල්ලා අපි රස බලන්නේ ඇත්තටම දිහා බලන්නේ ඇහෙන්. මේ බල්ල තමයි පස්සේ තමයි අපි කාලා බලන්නේ ඒක රසද කියලා. ඒ නිසා තමයි මම මේ වගේ මේ සුවඳට රසට පෙනුමට හදාගන්නේ. ඉතින් දැන් මේක දැන් බැදිලා තියෙන්නේ මේක ඇත්තටම අඩු ගින්නෙන් තමයි මම ගින්දරෙන් තමයි මම මේක බැදගත්තේ. දැන් මේක බැදීලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා මේ කඩල ටික. ඉතින් මම කඩල ටික මේ විදිහට එකතු කරගන්නවා ටික ටික. ඉතින් මේ වගේ මම ලුණු ටිකක් දාගන්නවා. මොකද තව ටිකක් ලුණු රහ ඕන නිසා. ඉතින් බලන්න හොඳට හොඳ පෙනුමක් තියෙන මේ බලන්න මේ අඩිය මුකුත් මේ කර වෙන්න බෑ. යාන්තම් ගින්දර අඩුවෙන් තමයි මේ වැඩේ කරන්න ඕන. ඒ නිසා මේක මෙච්චරයි. මේ පේනොන්ද හොඳට පෙනුම තියෙනවා. ඊළඟට රසත් හරියම තියෙනවා. හොඳට කඩල ටිකක් තැම්බිලක් තියෙනවා. මේකට පැයක් යනකොට මේ ඔක්කොම ඉවර කරගන්න පුළුවන් ඔයගලන්ට. මොකද ඔයගොල්ලෝ මේ කඩල ටික තැම්බෙන්න වෙලාවේ මේ අනිත් අවශ්‍ය කරන ටික කපලා කොටලා තියාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ඔක්කොම ගත්තොත් පැයක් ප්‍රමාණයක තමයි වෙලාව මේකට යන්නේ. ඒ නිසා දැන් හොඳට කලවම් වුණා. මම ලිපත් ඕෆ් කරනවා. බලන්න මේක හොඳට පාට තියෙනවා. තවත් ඕන ඔයගලන්ට කෑලි මිරිස් අවශ්‍ය නම් තව දාගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝට බලලා අවශ්‍ය විදිහට දාගන්න. ඔන්න ඔයගලන්ට පේනෝ නේද ලස්සන මේ මං හදපු අද කඩල තෙම්පරාදුව.
ඉතින් හොඳ සුවඳට, පෙනුමට, ඒ වගේම රස හොඳටම තියෙනවා. ඒ වගේම ඇටත් හොඳටම තැම්බිලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගලන්ටත් පුළුවන් මේ විදිහටම හදලා බලන්න. මොකද ඇත්තටම මේක මම ඔයගලන්ට කියලා දුන්නෙත් මොකද ඔයගොල්ලෝ සමහර අයට මේ වගේ කඩල එකක් හදාගෙන යන්න ඕන ට්‍රිප් එකක් කියනවා නම් මේ වගේ හොඳට හදාගෙන කරගෙන යන්න පුළුවන්. ඒක නිසා බය නැත්තේ මේක නරක වෙන්නේ නැහැ. මේ හොඳට ටෙම්පරාදු වෙලා හොඳට තියෙනවා. ඉතින් මේ අර කූනිස්ස දාපු නිසා තමයි මේකේ රසය තවත් වැඩි කරලා තියෙන්නේ. ඉතින් සමහර අය ඒකට කැමති නැති අයට ඒක නොදා ඉන්න පුළුවන්. මේ ඒක නැතුව අනිත් විදියට ඒක හදා ගන්න පුළුවන්. ඔන්න බලාගත්ත ඔයගොල්ලෝ අද කොහොමද මේ කඩල එක හදන්නේ කියලා. ඔයගොල්ලොත් හදන්න. හදලා බලලා අපිට කියන්න මොන හරි අපහැද්ද දැනත් වෙනවා නම් කරුණාකරලා කමෙන්ට් කරන්න මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද මේ වැඩසටහනේ ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඒක නිසා ඇත්තටම මේ ඉගෙන ගන්න එක තමයි අපේ සතුට. අපි බලාපොරොත්තු වෙන්නේ මේ වගේ වීඩියෝ එකක් කරලා යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න එක. මට ගොඩාක් කමෙන්ට්ස් එනවා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා හැම දෙයක්ම යම් කිසි ගොඩක් නොදන්න දේවල් ඉගෙන ගත්තා කියලා. ඒ වගේ අදත් මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ හොඳ දෙයක් ඉගෙන ගන්න ඇති. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හමුවෙතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.